ඔන්න අපි අද ටිකක් වෙනස් මාතෘකාවක් කතා කරන්න යන්නේ. ඔයාලා දන්නවනේ අපි හැමෝම හැමතිස්සෙම කාට හරි විධානයක් එහෙම නැත්නම් අණකිරීමක් කරන්න කැමතිනේ. මෙන්න මේ විධානවලට එහෙම නැත්නම් අණකිරීම් වලට අපි ඉංග්‍රීසි වලින් කියනවා commands කියලා. හුඟක් අය මේක කියන්නේ commands කියලා. මේක commands නෙමෙයි commands. විධාන දීමේදී ඒ කියන්නේ අණකිරීමකදී මුල් වන්නේ ක්‍රියාපදය. ඔයා දන්නවද විධාන කිහිපයක් හොඳින් මතක තබා ගන්න කෙනෙකුට ඉංග්‍රීසි සාමාන්‍ය කතනේ ඉතාම පහසුයි. ඒක ඇහුවම වට හරි සතුටුයි නේද? විධාන දීම වේගයෙන් හුරු කරගත්තොත් ඉංග්‍රීසි කතා කරන එක හරියම ලේසියි. එහෙනම් අපි බලමු මොනවද මේ විධාන? එහෙම නැත්නම් අණකිරීම. මොනවද මේ commands? commands කරන්න අපිට ගොඩක් ක්‍රියාපද තිබුණත් අපි අද කතා කරන්නේ bring යොදාගෙන කරන commands කිහිපයක්. Bring here මෙහෙට ගේන්න. Bring here මෙහෙට ගේන්න. Bring it here ගේන්න එක මෙහෙට. Bring it here ගේන්න එක මෙහෙට. Bring that pen ගේන්න ඔය පෑන. Bring that pen ගේන්න ඔය පෑන. Bring something to eat කන්න මොනවා හරි ගේන්න. Bring something to eat කන්න මොනවා හරි ගේන්න. Bring something to drink බොන්න මොනවා හරි ගේන්න. Bring something to drink බොන්න මොනවා හරි ගේන්න. Bring it back ඔක ආපහු ගේන්න. Bring it back ඔක ආපහු ගේන්න. Bring it here will you ඕක මෙහෙට ගේන්නකෝ. Bring it here will you ඕක මෙහෙට ගේන්නකෝ. මෙන්න මේ විදිහට ගේන්නකෝ, යන්නකෝ, එන්නකෝ කෝ කියලා අවසානයට යෙදෙද්දි අන්තිමට විල්ලියෝ යොදා ගන්නවා කියලා මම මීට කලින් වීඩියෝ එකක කළා. ඔයාට මතකද? තවම බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකත් බලන්න. මොකද එතකොට මේ වගේ කමෙන්ට්ස් භාවිතා කරද්දි ඔයාට අවසානයේ විල්ලියෝ එකතු කරගන්නත් පුළුවන් නේ. එතකොට ඔයාට මෙහෙට ගේන්නකෝ, bring it here will you අන්න ඒ වගේ අවසානයේ විල්ලියෝ යොදලා කතා කරන්නත් පුළුවන් නේ. හොඳයි අපි යමු ඊළඟ වාක්‍යෙට. Bring it here soon. ඕක මෙහෙට ගේන්න ඉක්මනට. Bring it here soon. ඕක මෙහෙට ගේන්න ඉක්මනට. Bring your book. ගේන්න ඔයාගේ පොත. Bring your book. ගේන්න ඔයාගේ පොත. Bring that pen will you. ඔය පෑන ගේන්නකෝ. Bring that pen will you. ඔය පෑන ගේන්නකෝ. මෙන්න මේ කමාන්ඩ් එකෙත් අන්තිමට ගේන්නකෝ කියලා අන්තිමට කෝ කියලා කියවෙනව නේද? එහෙනම් මතක ඇතුව ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා වාක්‍ය අන්තිමට විල්ලියෝ යොදාගෙන ගේන්නකෝ අනේ ගේන්නකෝ එන්නකෝ කියන වාක්‍ය රටාව තියෙන වීඩියෝ එක බලන්න. දැන් ඔයා මොකද කියන්නේ? කමෑන්ඩ් කරන එකත් අනකරන එකත් හරිම ලේසි නේද? හොඳට මේවා පොතක ලියාගෙන අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. මොකද මේවා අපි එදිනෙදා ජීවිතේදී කතා කරන දේවල්නේ. ඔයා මේක හොඳට ප්‍රැක්ටිස් කළොත් ඔයාට ටක් ගාලා ගෙදර ඉන්න නංගිලා මාලිලාට ඉංග්‍රීසි වලින්ම කමෙන්ට් කරන්න පුළුවන්. එහෙම නේද? තවත් වීඩියෝ එකකින් මම ඔයගලන්ට කමෙන්ට්ස් අරගෙන එන්නම්. එතකම් මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට ඔයාට අලුත් වීඩියෝ එක දාපු ගමන් බලන්න පුළුවන් වෙන්නේ. යාළුවන්ටත් බලන්න මේක ෂෙයා කළොත් යාළුවොත් එක්කම ඔයාට මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්නම්.